Hai Puan, Mama Himalaya Rajiki. Mama tuh bulan ini di pekerjaan ini minimum lasnya alut monster ke baby blanket dekat. Babi kita mentah gitu, naik mikir gitu ya. Gue tagar nih dia. Tapi make itu kian nih interlock, make pattern nih itu kian nih interlock pattern kian. Itu nih interlock pattern nih kan, kaling mampu dek ugalan kira di lati ya nih. Mata kini mama kira dulu nih ugalan pahalus seni pada nih di bagi kagak gue tanda. I bagi ke pattern, pati gue tanda kira dulu nih make krame itu tamai. Tunisian crochet krame kira mang ini bilai pudi enti nih mak ker. Iki kabel digerut begitu ya pati ya kita ramai bagi kutu-kutu gitu ya nih. Itu ni mereka hari last senai, ni blanket dek. Mereka api tu shop, pudi taran shawl leh kita ganda puluang. Nanti pudi hatres kotua kiri kita agen mes dar nol kita ganda puluang. Itu orang ni bag making vivide, vivide dewal lote mereka kita ganda puluang. Itu orang make ni babat gitu ya anggal visak juga ya anggal visak palalai. Itu orang mereka kita mata gula kalgi ya mereka kita ganda. Himing-himing kotua, itu itu pasai. Mandang itu, ogelan tak mereka matki elah deh. Mereka hari malas sana lacing kramya. Itu mereka tapi double crochet, single crochet, eva pahvici kerana. Wenai mama gitu kramya ektamai mereka tu jodani. Itu mereka tapi guta agan ni mihimai mereka tu orang Islam muli kebawa guta anu orang dangwell. Itu orang dangwell guta ni mihimai. Eka tu ganu orang ikolahai guna akara. Ikulah guna kali kianne ikulah hari si dekat itu tu na hatali satara ini magandon. Itu urut ikulah guna kara aragina. Ikulah guna kara aragina. Ikan itu ikhak ikatu karando. Itu urut memagi loko blanket tegar. Baba ata dende gotohu blanket tegar. Gitu gatte. Ikulah guna kara dah satara kianne kasih panas satara kara gina. Ikan itu ikhak ikatu kala kasih panas pak tama ikan itu gitu. Di mana dia cerita besar, kita ugalan deh. Memang punci kata memang ugalan. Iku ugalan deh manggatik hatalis hatrai. Kalau hewan hatrai, ikat. Dan metenah tienni, dangwell hatalis paha gutala metienni. Deng api balamu meka gutaga nene vidhiye. Hari, deng, me vidhiye dangwell api mulim me gutaga terpasi. Api, dangwell mulim me gutaga terpasi. Api mewi dihatte, mandang wel patlis pak memang gutarati. Apahu mihema passete ana? Passete mihema mihema mulai kaya la dewaniye kata dah ana? Mihema dewaniye kata dah dah. Umu ganu, mihema kali ini cuttak betul kira dihati ana orang dekai. Hayak gan, hayak kata umu piti passete ana tunai. Hatarai, pahai, hai. Ini video itu hai aku nuh. Demi mereka kawa hubulat. Khati mih melihat tien. Nanti itu pasi, ekin, hai, dekat mih enggan nuh mereka. आय में तो नहीं हम देखा आय देखा वो विधि है तो हतराय पहाय हाय पार हम देखो ना हम देखा अरे मैं मेरे का काव इट पर से आय मैं देख मैं कानू कानू आगे मैं पौड़ी नूल ले बाती है ना मैं आने ये वाटा उड़ीं पहले बिरी एक हम तो दाम में मुड़ीं दानों आई मैं दानों ठीक है बुरुले टक गाने दांगवेल हाथलीस गाने दांगवेल मूली के दांगवेल उत मैं गुत्ता गाने बुरुले टक तादा कराने पामीने में मुसला गाने हम तो इटे पसे दें मैं पहाक गाता नहीं आप मेरे तीने पहाक इटे पसे मित्र दांग मित्र दें मैं के दांगवेल तीन ये के दांगवेल वर मैं पाले अंत लांगे में तीन दांगवेल टोम दाला इमें दिल दाला ओह मूड टे गान हरे इटे पसे होमा मैं मगर गान होमा
විදිහට ඔය විදිහට ගත්තා. දැන් දෙපාර පස් පාරක් කරන්න ඕනේ වගේ. මුන් ආයි තුන්වෙනි පාර අපි කරන්නේ 1යි. හැමතිස්සෙම දැන් 2යි 3යි 4යි 4යි 5යි. ඊළඟට මෙතන තියෙන දන්වල දන්හල් 344 න් අපි ගොතපු ටිකේ මේ අයින්ට මේකට දන්වලට දාලා ඔහම ගන්න. ඊට පස්සෙ ආයිත් ඒ විදිහටම දෙක. දැන් හතරවෙනි පාරටත් තුන්වෙනි පාර අපි ගියා. ඊට පස්සෙ තම්පා තමයි කායි දෙකයි තුනයි හතරයි පහයි. පස්සේ නිකන් හොඳට පේනවා ඒක උන් පස්සේ. ඊට පස්සේ ආයිත් මෙතන තියෙන දන් අන්තිම දන් වලට දාලා ඔහොම එක ගන්න. ඒක හොඳට උස්සල ගන්න ඕන. ඊට පස්සේ ආයි ඔහොම කායි දෙකයි තුනයි හතරයි පහයි හයයි. තව එක පාරක් කරන්න ඕන. මේ රවුම සම්පූර්ණ කරගන්න. එකයි දෙකයි තුනයි හතරයි පහයි. හයවෙනි එක ගන්න දැන් මෙතනින් දන්වැල් මේ අපි ගුතපු දන්වැලේ තියෙන ළඟම දන්වැලට දාලා ගන්නවා. ආය ආපහු යන එකයි දෙකයි තුනයි හතරයි පහයි හය. ඔන්න දැන් අපිට මේ හතරස් කොටුවක් බලන්න. මේ වගේ හතරස් කොටුවක් ඒක ඊට පස්සේ ඒක දැන් පස් පහක් ගැතුවට පස්සේ ඒක නිම කර ගන්නවා. එම් කරන්න පස්සේ කොටුවෙන් පස්සේ අපි මේකට මේ හැම එකටම ස්ලිප් නොට් එකක් දාන්න. මම කරලා දාලා ස්ලිප් නොට් මම දාලා ස්ලිප් නොට් මම දාලා ස්ලිප් නොට් එක මම දාලා ස්ලිප් නොට් එකක් දාලා ඊළඟ එකට දාලා දාල සම්බන්ධ කරගන්න. ඔන්න බලන්න දැන් ඔන්න අපිට මෙහෙම හතරස් කොටුවක් පළවෙනි හතරස් කොටුව. හරි මම තව එකක් කියලා තවත් එකක් ගන්න තව එකක් ගොතනේදී කියලා දෙන්න. ඊට පස්සේ ආයි දැන් ඔන්න මෙතනට ආව දැන් ඔන්න ආයි මෙතන දන්වැල් තියෙනවා බලන්න. මේ ඉතුරු දන් දැන් ඉතුරු දන්වැල් 6කට අර වගේ මුල ඉඳන්ම කයි දුරලට ගන්න මෙහෙම උස්සලා එකයි දෙකයි තුනයි හතරයි හයක් දැන් තියෙනවා. ඊට පස්සේ අර විදිහටම දෙක දෙක මෙම ගන්නවා. අපහු යනවා දෙක දෙක බැගින් ගන්නවා. එකයි දෙකයි තුන හතරයි පහයි හය. මේ වගේ පහකයි
ආයිත් ඒ විදිහටම පස් පාරක් කයි එකයි තුනයි තරයි ඒ පස් වෙන එක ටිකක් හැංගෙනවා ඒක අපි පාදල ගන්න ඕනේ ඊට පස්සේ ගන්නවා ඊට පස්සේ ළඟම දන් වලට දාලා ආයි එකක් උම ගන්නවා හරිද එකයි තුනයි හතරයි පහයි හය මුතුන හොඳට සයි අර විදිහටමයි කරයි දෙකයි තුනයි හතරයි පහයි පහක් එතනින් ගත්තා මෙතනින් එකක් ගන්නවා ඉතලෙසි ඊට පස්සේ කයි දෙකයි තුනයි හතරයි පහයි තුනයි තුනෙන් තව දෙකක් දෙකයි තුනයි හතරයි පහ ඊට පස්සේ එතනින් තනින් එකක් හරහම එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි එකයි දෙකයි තුනයි හතරයි පහයි එසේ මෙතන තින්කක් ගන්නයි තසයර විදියට මේකයි කන්ස්ම ගණන් කරන්න පුරුදු නැත්නම් වැරදුනොත් 3 4 5 6 ඊට පස්සේ ගණන් හතරක් උතර දෙන්න පිළි තව එකයි 1යි 2යි 3යි 4යි දැන් බලන්න මේ පස් වෙන එක නිකන් කොට වෙලා හැංගිලා වගේ ඉන්නේ. එතකොට එක එක හොඳට පාදලා අරන් මෙතනින් මම උඩට කරලා ගන්න. පස් වෙන එක හැංගෙනවා මුකක් වෙලාවට. ඊට පස්සේ දැන් මෙතන මෙතනින් එකක් ගන්නවා. දැන් මම මෙතන තියෙන දන් වලකට දාලා මම ගන්න. ඊට පස්සේ මම මුස්සල හොඳට ගන්න. කයි දෙකයි තුනයි තරයි පහයි බලන්න දැන් මේ වගේ කෑලි දෙකක් ඉරිබත් කෑලි දෙකක් වගේ දෙකක් අපිට ආවා හරි දැන් උගලන්ට මම ඒකෙන් ඒක ඒක ගොතා ගන්න විදිය දැන් කරන්නේ ඒ විදිහ දැන් හරි ඊට පස්සේ නෑ තවිලකට පහලටත් යන්න එපා මට ඒක අමතක වුණා ඊට පස්සේ ඔහම ආයේ දැන් පහක් ගෙතුවට පස්සේ ඔහම ස්ලිප් නොට් දදා මෙතන පහලට සරි දැන් ස්ලිප් නොට් ඔම් පහලට ස්ලිප් නොට් දදා යනවා මෙහෙම ගිහින් ස්ලිප් නොට් එක මෙහෙම ගිහිල්ලා ඔම් ස්ලිප් නොට් එක දදා ඔම් පහලට යනවා පහලට ගිහිල්ලා ඉතන තියෙන ඊළඟට තියෙන දන් වලට සම්බන්ධ කරගන්නවා මොන විදිහට ඊට පස්සේ ඔන්නෝම දෙකක් ආවා දැන් මෙතන ඉන්නේ මේ වගේ කෑලි හතරයි 44යි නිකත්තේ මොකද එක කෑල්ලක් ගොතන්න අපිට දන් වැල් 11ක් යනවා මේ වගේ එකක් ආව දැන් මම මේ ටික මේ ටික දැන් ඇති කි මං හිතන මේ ඇති කියලා මොකද ගොඩක් වීඩියෝ එක දික් වෙනවා මේක කියලා දෙන දේවල් ගොඩක් තියෙනවා දැන් මේ හතරත් මම ගොතා හතර පස්සේ නැවත උගල හම්බ වෙන්න
දැන් තේරුණා කියලා මං හිතනවා මේ විදියට මෙහෙම දෙකක් ගොතාගත්තා. දැන් අපිට මේ වගේ මෙන්න මේ වගේ එකක් ආවා. මේ වගේ එකක් මම දැන් ඔන්න ගොතාගත්තා. හරි ඔන්නම හතරක් ආවා. 44යිනේ ගත්තේ. එතකොට දැන් අපි අන්තිමට ආවහම දැන් අන්තිමට මෙහෙම ඉවර වුණා. ඉවර වුණාම අන්තිමට අන්තිමකට දාලා මම ඉවර කරනවා. ඉවර කරලා අපි දැන් ඒක මම කියලා දෙන්න ඕනේ. ඒකත් පැහැදිලිව දැන් ආයි තවත් නොට් එකක් උහු දාලා ටිකක් උමු දිගට තියලා මම ටිකක් දිගට පස්සේ ඒව අපිට හංගන්න පුළුවන්. ටිකක් මොකද ලිහිලා යන්න පුළුවන්. ඒ නිසා අපි ටිකක් මේක වෙනකට වඩා දිගට මේ නූල තියලා ඔහොම කපලා දාන්න. මේක වින් කරලා ගත්තා. ඔන්න බලන්න දැන් අපේ පළවෙනි පේදී ආවා. නේද පුං. දැන් මේක පොඩක් ඕම ඇඹරෙනවා. මේකට කමක් නැහැ. මේ ඇඹරෙන ගතිය යනවා. අපි උඩට උඩට මේක ගුතාගෙන මේකට පිරෙනකොට ඒ ඇඹරෙන ගතිය අපේ යනවා. ඊට පස්සේ ඔන්න දෙවෙනි පේලිය පටන් ගන්න විදිය. දෙවෙනි පේලිය පටන් ගන්න විදිය තාමත් වැදගත්. ඒක ඉගෙන ගන්න. කොතරම්ද ගන්න කොහොමද කරන්න කියලා ඉගෙන ගන්න. දැන් දෙවෙනි පේලියට මම වෙන පාටක් දානවා. ඒ පාට පටන් ගන්න පුරුද්දන්නේ අපි මුලින්ම ගියාන එකක්. එතන මෙන්න මෙතෙන්ට දාන. මෙතන අන්නේ. එතෙන්ට දාලා මේ අලුත් පාට පුරුද්ද ගන්නවා. එතෙන්ට දාලා මේ අලුත් පාට පුරුද්ද ගන්නවා. මෙතෙන්ට. දැන් ඒ වපුරුද්දන විදිහ මම ඉවසේරම් කියලා දීලා තියෙනවා ඔයගලන්ට මුලදී මොහොම. මුලින් පාට මෙතෙන්ට දාලා අපි මු පුරුද්ද ගන්නවා. නු ගැලවෙන්න. නු ගැලවුනොත් කුතරේ වුණාට පස්සේ ඔක්කොම ගැලවෙනවා. මම හොඳට නු ගැලවෙන්න ගල පුරුද්ද ගන්නවා. හරි දැන් මොහොම මෙහෙම මෙතෙන්ට පුරුද්ද ගත්තා. ඊට පස්සේ අර පරණ විදිහටම අනේ පරණ විදිහට මේ පුරුද්දගෙන හයක් මෙහෙම එළියට ගොතන. 1, 2, 3, 4, 5, 6. ඔන්නෝම හයක් එළියට ගොතන. හරි හරියට ඒ හයක් ගොතලා ආපහු එනවා පිටිපැත්තට. දැන් අර මේව ගොතපු විදිහටම මෙහෙම. ආපහු මුලේ කතරිනවා දෙවෙනි එක. 1, 2. හොඳට මෙතනින් අතින් අල්ලගෙන එක මැනේජ් කරගන්න. 3, 4, 5. ඊට පස්සේ ඒ අපි පුරුද්දපු එකටම මේක දාලා ඔම 6 කියලා ගන්න. හරි. ඊට පස්සේ අර විදිහටම ඔහොම 1, 2, 3, 4, 5, 6 ඔහොම ওই විදිහට ගන්න. එතකොට ආයිත් මේ මුල්ට මේ වෙන් ගන්නවා. 1, 2, 3, 4, 5. මේ පස්සේ මේක පොඩක් හැංගෙනවා. ඒක හොඳට පාදලා ගන්න ඕන. 5. ඊට පස්සේ ගන්න මෙතන. දැන් මෙතන තියෙන මේ මේවා තියෙන මෙතන මේ ටිකේ දිනවන දැන් දන්වල් පහක් ගෙතිලා. අන්නේ දන්වල් පහට දැමමින් දැන් මෙතන අනුරූප ළඟම එකට දානවා. 1, 2, 3, 4, 5, 6. ඊට පස්සේ නෝ අපහු යනවා අර විදිහමයි. 1, 2, 3, 4, 5. දැන් ඊළඟට මේ මේ දන්වැල් මෙතන මේ කොටුවේ මේ තියෙන දාහිනේ තියෙන දන්වැලෙ මෙන්න මෙතෙන්ට දානවා. ඊළඟම එකට දානවා. දාලා ආයෙත් ඒ විදිහට. විදිහටම
ඒ පෙලි ගොතා ගන්නවා. මම පෙන්නනවා ඒක තව එකකුත් ගොතලා පෙන්නනවා. හොඳට පැහැදිලිව කියලා දෙන්න ඕනේ මුලින්ම කරන එක. එතකොට ලේසි. තුනයි ප්‍රසාරයි තව පෙලි පහක් ගොතනවා මේ විදිහටම. කයි හතරයි පස්සේ නික්කෙන පොට හැංගිලා වගේ තියෙනවා යට ඒක එද හොඳට පාදලා ගන්න ඕන අපි පහයි ඇසේ මෙතෙන්ට තෙන්ට දාලා දෙක ඇසේ කයි දෙකයි තුනයි හතරයි පහයි තන්ට අන්තිම එකට දැම්මන් බලන්න. එතකොට ඒක පිළිදිලා එතන ලස්සනට කොටුව ගෙතුණා. දෙකයි තුනයි හතරයි පහයි හයයි. ඔන්න පහක් ගෙතුවට පස්සේ අර පරණ විදිහට ආපහු පල්ලෙහාට එනවා ස්ලිප් නොට් දාලා. එකයි දෙකයි සෝරි ස්ලිප් නොට් දාලා එන්නේ මට පරිම එකයි දෙකයි තුනයි හතරයි පහයි දහයි ඉතින්ටම දාලා අන්න දැන් බලන්න මෙන්න මෙහෙම එකක් අපි මෙතෙන්ට ගොතාගත්තා. හරි දැන් අන්න අපිට මොහොම ආවා ඊළඟට අපි දැන් උන්න අපිට මේ ආයි මේ මෙතන මේ මේ ඉරි දැන් මෙතන ඇවිල්ලා තියෙනවා. දැන් අපි ආයිත් අර ඉරි වලට ඉකොටුවේ ඉකොටුව පුරවනවා. එක බැගින් තමයි අර පරණ විදිහටම එක එකක් පෙන්වන එකයි දෙකයි තුනයි පහයි පහයි. ඊට පස්සේ ඊළඟට මෙතන ඊළඟ එකේ එකට අනුරූප මෙතෙන්ට දාලා මොනම අයිනේ මේකට දාලා ඒකේ ඒක සම්බන්ධ කරගන්නවා. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි. ලනු මොමිකක් ඊට පස්සේ ආයි ඒ විදිහටම අර ක්‍රමේමයි. දැන් උගන්ට තියෙනවා මේක එකයි දෙකයි දෙකයි තුනයි හතරයි පහයි. මේ දන්වල් පහේ මෙතන ඒකට ගන්නවා. ඒ දන්වල් වලට සම්බන්ධ කරනවා. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි. සයි මේම ගන්නවා. එකයි දෙකයි තුනයි හතරයි පහයි. ඊට පස්සේ ඒ පහයි මෙතන කයි දෙකයි තුනයි හතරයි
hai, cai, hai, dekai, tengah, dekai, pa, irwasi, hai, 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 Me anti meka gotar widi podi wena sakti yano ika kila dende yani anti meko tasa. Ito te tei kada tei widi heta pai, mi widi heta ma, mi ara widi heta, mi ma, kui widi heta pi apa pera krame to ma, i wui, di lati yani ma to ma pasi ni kada to ma gata. Aragin dem miten dand dang wela kapit ne mi peting ikutukar gandi kak ne api itin tem an ne tra damai wena se itin tem dala huma garna tukuta ayak kena it wacar purudu idi heta huma mula peli deka api aragin na mihima huma huma dar wai widi dar huma. Itu sih ait, namun itu teman mana sih ini, umumai kai, tunai, hatai, pasti ini kehengi apa gitu ya, namanya ya betul itu kohmari padahal ganu, na, pahai, orang dan dandan dan laknya ini ketukar, itin teman dah, lah ayam ini keganu. Ini tuh kute, mana meten ini, me peli ini, dan me kebenasan, mana meten kebenasan, dan meten isar api kat dekat ni, dan meten di gan ikai, orang kau orang drama dekat dia, ikai gan, ai itu pasi dekat. Ikai, tu nai, hatrai, pai, hai, ini. Ai tara widi heta mai yanni kai dekai tunai hatarai pahai ne ilangata me ai wen eka itin teman dah la ganon, nuku thamai pahedili be kara ganon meter. Ita passe me ganu kote me mai selama ikai ganu, unni selama ika. Ilang kita ay dekade, parang lagi dihed. Ini bina seterung ganu itu na. Tunai, atrai, pahai,
Ikai, dekai, tunai, hatarai, pohai, hai wengi ke, itu dala dan. Budi ka iya teka tu erana tanak ne api teka itu asya hai. Ikai, dekai, tunai, hatarai, pohai. Kai dekai tunai hatarai pohai ini ke ikai ganni aine ekata ikai ඊට පස්සේ දෙක දෙක ikai ikai තුනයි පහයි පහයි හය මමක දැන් බලන්න ඒකත් එහෙම ගෙතු ඊට පස්සේ යටට ආපහු යනවා ස්ලිප් නොට් දාලා apa slip note dada ya lo kai dekai tunai hatarai pahai mula patangan aku tanya antima, ini dek terung kalah dunia hari, dengan itu mereka kapal yang kalah, dan mengugulan itu tunggu ini pelihara kira di India ini, dari tunggu ini pelihara ugulan itu orang yang tawa lah tawa patang dah, anda puluan mem blanket dekat patang tuh nanti, dan mereka teh mereka ini dan kira di mereka ini kira dan tunggu ini patang itu, ini aku pada kamper ini mah ikan agak ikan beri ikan angga nipa, hari ini kita dan tunggu ini pelihara patangan dah ini. Dan tunggu ini peli patangan nih, untuk ramah terkait yang ini peli patangan nanti, minum meten. Dan meli itu alat ini kiri bat, hatra skutu ye, minum meten te, toppe katu udet, ane ten te tamai alut, alut dangwe, alut, wuli kotase, pamina pata kunat puluan, ngai pata puluan, mana pata tunat dama mage blanket te kata dam patai. Tembli patah, kah patah, oh min nemit itu purut dagan, min purut dagan, nemit itu purut dagan, purut dagan ta, hari, ah itu nih dan dengan naik, arwidi, mai, mih mau pahala ta arwidi itu kan, dan mih mau tiran, mih mau kanu kanu abis lagi, tuh naik. Terai, pahai, sama ada pasu ini kayak gila, pahai, pasu ini ketiga, huma, itu pasu, mitent, ilang ke, ilang ol, mika, tahu, dekai, tunai, hatterai, pahai. Ilang tay, narawid di may kai, di kai, tun,
තුනයි හතරයි පහයි. ඉතින් මේකේ මෙතන ගන්න මේකේ මේකේ දාන්නයි මේ පැත්තේ. මේ පැත්තේ දාන් වැල් වලට දාලා ඇදලා ගන්නවා. හයි දෙක තුනක් කියා දෙක එකයි මං කියේ හැමතිස්සම දෙකයි තුනයි හරි එකයි එහෙම ගන්න විදිහමයි. ඊට පස්සේ අපි විදිහටම දෙක දෙක අයින් කරනවා. මේ විදිහට දැන් පේලි තුනක් ආවා. ඊළඟ පේලි දෙකයි තුනයි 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 පහයි ලොම දානවා තෙන්ට පේරි පහක් ගත්තද ඔය විදිහට ඊට පස්සේ ආයි ස්ලිප් නොට් දාලා පහලට යනවා. අනිත් පැත්තට යන ස්ලිප් නොට් දාලා. ඒ විදිහට උමාව දැන් තේරෙනවනේ මේම ඒක පුරවගත. ඊට පස්සේ මම මේවත් මේ විදිහටම එතකොට එන්නේ හතර. මෙතනට හතර මේක දෙක තුන හතර. මෙතනට වෙනකන් පුරව. දැන් ඊළඟට මම උගන්වන්න යන්නේ මෙන්න මේ මුළු ටික. මේ වගේ මේ අයින එජ් එක අයින හදාගන්න විදිහකට ත්‍රිකෝණ ත්‍රිකෝණ වගේ සම්පූර්ණ කොටු නෙමෙයි කොටු භාග දාගන්න විදිහ තමයි ඊළඟට පෙන්වන්න මම යන්නේ. එතකොට ඒකට අපි මේ විදිහට මේ මේ වගේ ත්‍රිකෝණ කෑල්ලක මේ ත්‍රිකෝණ කෑල්ලක් වගේ එනවනේ ඒකෙ මෙන්න මේ අයිනකට වෙන පාටක් මොකක් හරි කැපිලා පේන ලස්සන පාටක් හොඳට පාට ගලපලා මේ විදිහට පුරුද්ද ගන්න. පුරුද්දගෙන අපි අර පරණ තාලෙටම පළවෙනි එක මේ විදිහට එකයි පළවෙනි එක ඒ පරණ තාලෙටම යනවා තුනයි හතරයි පහයි පළවෙනි එක පරණ තාලෙට ඔහොම දානවා. දාලා අර විදිහට දෙකක් අයින් කර කර දෙක දෙක යනවා. එක පරණ ක්‍රමෙමයි. ඒක කිසි වෙනසක් නෑ පළවෙනි පේලිය. උන දෙවෙනි පේලිය ඉඳන් තමයි වෙනස්කම් වෙන්නේ. දැන් දෙවෙනි පේලියට ගිහාම දැන් උන පළවෙනි පේලිය පරණ විදිහමයි. දෙවෙනි පේලියට ගිහාම මෙතන මේක අතාරිනවා.
අපිව ඉස්සරත් මෙතෙන්ට ගත්තා ඒක අතෑරලා ඒක අතෑරලා දෙවනි එකට තමයි දාන්නේ මේක අතාරිනවා මේකට දාන්නේ මේකට දාලා මෙහෙම කයි දෙකයි තුනයි හතරයි ඔන්න එතකොට මේකේ තියෙන්නේ හතරයි හතරයි තියෙන්නේ මෙතන අර විදිහටම අර මේ පැත්ත එකකට දම් වැලකට දානවා එකට අනුරූප තියෙන දම් වැලකට අපි දෙක දානවා ළඟම දම් වැලට දානවා දාලා ඔන්න දැන් මෙතනදී අපි එකයි ගන්න දෙකක් ගන්න යන්නේ එක මතක තියාගන්න එකයි ඔනෝගේ පළවෙනි වෙනස ඊට පස්සේ දෙකයි ආය විදිහට දෙක දෙක යනවා මෙහෙම දෙක දෙක යනවා ගිහිල්ලා මෙන්න මෙහෙම තුනක් තියෙනද අන්නේ අන්තිම තුන එකපාරට ගන්නවා අන්න බලන්න වෙනස්කම වෙච්චදී හරි ඊළඟට ආයිත් මොකක්ද දැන් තුන්වෙනි පේරියට මොකද කරන්නේ මේක අතාරිනවා මේක එකක් අතාරිනවා එතකොට තමයි භාගයක් කියන්නේ එකයි දෙකයි තුනයි දැන් බලන්න මෙතන තියෙන තුනයි ඊට පස්සේ අපි මෙතන අනුරූප තියෙන දම් වලකට මෙහෙම දාගන්නවා දාගෙන මෙතනින් ගන්න එකයි ඊට පස්සේ දෙකයි පරණ තාලට ආයි දෙක දෙක ඊට පස්සේ තුනක් එනවා ඔන්න අන්තිම තුන මෙහෙම කපාරට ගන්න අන්තිම තුන කපාරට ගන්න ඊට පස්සේ ආයි මේක අතාරිනවා දැන් මෙතන ඉන්නේ දෙකයි හයි දෙකයි ඊට පස්සේ මෙතන මේකට සම්බන්ධ කර ගන්නවා ඊළඟ කැලලට එකයි මෙතනින් ගන්න දෙකයි දෙකයි නෑ දෙකයි උන් දෙකයි එකපාරයි දෙක ගන්න වෙන්නේ දැන් තුනක් එනවනේ දැන් මෙතන තුනයි අන්තිම තුන මම ගන්න right ඊට පස්සේ මේක අතාරිනවා එතකොට මේකට ගන්න අපි එකයි එකයි මෙතෙන්ට ඊටස්සේ මෙතන එක එකක් ගන්නවා මෙතන තුනයි දැන් බලන්න අන්න කිරිබත් ත්‍රිකෝණයක් වගේ ආව දැන් මෙතෙන් ඊළඟට දාලා උඩට දාලා මෙහෙම කරලා ඔන්න ඔහොම ගන්න ඔන්න බලන්න දැන් ආව ත්‍රිකෝණයක් ඔන්න ත්‍රිකෝණයක් ආවා මම තව එකක් පෙන්වන්නම් එකෙක් කරන වෙනස්කම් ටික එතන වෙනස්කම් ටික හොඳටම තේරුම් ගන්න කොහොමද කරන්නේ දැන් ආයි මුල එක එක් පරණ එකමයි මුල එක පරණ විදිහමයි එකයි දෙකයි තුනයි හතරයි පස්වෙනි එක ටිකක් ඇතුලේ ගිහිල්ලා ඒක අපි හොයලා ගන්න ඕන පහයි ඒකට අනුරූප මෙතන එකයි හයයි ඒක පරණ තාලෙටම දෙක දෙක හරි එක දෙක දෙක පරණ තාලෙටම පරණ මෝස්තරේමයි අන්න ඊට පස්සේ එකේ ඉඳන් තමයි වෙනස් වෙන්නේ දැන් වෙනස් වෙනස්කම් දෙකක් වෙනවා මොකද්ද මෙතනින් එකක් අතාරිනවා මේ මුල එක අතෑරලා දෙවෙනි එකේ ඉඳන් එතකොට අපිට එන්නේ හතරයි පටවල් හතරයි එන්නේ තුනයි හතරයි පටවල් හතරයි ඊට පස්සේ අර පරණ තාලෙට මේකට සම්බන්ධ කරලා ගන්න අන්න ඊට පස්සේ දැන් මෙතන මෙතන වෙනස්කම් මොකද්ද එකයි ගන්න මෙතන දෙකයි ඊට පස්සේ ආයි දෙක දෙක ඊපස්සේ අන්තිමට දැන් තුනක් එනවනේ අන්න ඒ තුන එකපාරට ගන්න ඔන්න බලන්න වෙනස්කම් ටික මතක තියාගන්න ඊට පස්සේ මොකද ඊළඟට මේක වෙන වෙනස්කම මේක අතාරිනවා දෙවෙනි එකට කයි දෙකයි තුනයි ඔන්න ඔන්න තුනයි ඊට පස්සේ මෙතෙන්ට සම්බන්ධ කරගන්නවා ඊළඟ එකට ඊට පස්සේ මෙතනින් ගන්න එකයි ඊට පස්සේ ආයි අර පුරුණු විදිහටම දෙකයි දෙකයි ඔන්න තුනක් ආවා තුන ඉතුරු වුණාම මේම කළා ඒක එකට ගන්න ආයිත් මේක අතාරිනවා
දෙවෙනි එකට යනවා. ඊට පස්සේ දැන් දෙන්න අඩු වෙනවා. 3යි මෙතෙන්ට යනවා. එනවා එකක් ගන්නවා මෙතනින්. දෙකක් ගන්නවා. ඔන්න දැන් තුනක් ඉතුරු. ඒ තුන එකට ගන්නවා. අන්තිම තුන. ඊට පස්සේ මෙතන ඉතුරු මෙතන 2යි මෙතන 1යි. එනවා. ඊට පස්සේ ඔහොමයි. ඊට පස්සේ මෙහෙමයි එකක් ගන්නවා මේ තුන හැම ගන්නවා. ඊට පස්සේ ආයි මෙතෙන්ට දාලා ස්ලිප් නොට් එකක් දාන උන් බලන්න. ඔය විදිහට මම දැන් දෙකක් පෙන්නුවා. දැන් තේරුණා ඇති කියලා මට හම් හිතනවා ඔයගලන්ට මේ විදිහට මේකත් කරගන්නවා. මේ විදිහට මේ හැම ත්‍රිකෝණ හැම කොටසටම ඔය විදිහට හතර පොට අපි ඉවර කර ගන්නවා. එතකොට ලස්සන්ට හතරස් එකට එනවා. හරි. දැන් මම හිතුවා ඔයගලන්ට මේක තේරෙයි කියලා. හැබැයි මේක ටිකක් පුරුදු වෙන්න ඕනේ. ඇත්තටම මම කෑලි පහකට වැඩි කරා. මේ වගේ පුංචි කෑලි මුලදී මම ඉගෙන ගන්න මේ තියෙන ඉගෙන ගන්න මම කරපුවා පහක් විතර මම කරා. එහෙම පහක් විතර කරලා තමයි මම ඉගෙන ගත්තේ. ගොඩක් පස් පාරක් විතර කළා. මට පැටල වෙනවා මේ ඉංග්‍රීසියෙන් ඒගොල්ලෝ කියන ඒගොල්ලන්ගේ අදහස් ටිකක් කියන්නේ වචන අයියෙන් කියනවා. ඉතින් මම ටිකක් හොඳට බලන් ඉඳලා මේ පාඩම් උගන්නන අය ටිකක් පැහැදිලි නැතුව තම් තියෙනවා. මම හුඟක් හොඳට බලන් ඉඳලා මේ වගේ කෑලි පහක් කරලා පුරුදු වෙලා තමයි මේ ලොකු බ්ලැන්කට් එක ගොතන්න පටන් ගත්තේ. ඉතාමත්ම ලස්සනයි. මේක ෂෝල් එකකටත් ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ මේ පළල අරගෙන මේ මේකට වඩා උන තව එකක් අරගෙන ටිකක් ෂෝල් එකක් මේ විදිහට දිගට උඩට බෙල්ලේ උතන එකක් ගොතන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ සෙට් එකක් හදාගන්න පුළුවන්. ওই වීදුරු හැම තියන්න ගන්න පුළුවන්. මෙහෙම පොඩ්ඩක් ඇඹරුණාට ඒක ටිකක් කල් යනකොට මේ ටික දැම්මට පස්සේ මේ මෙමලන්න මෙතන ඇඹරෙන ගතිය අඩු වෙනවා. මේ හතර කොට දැම්මට පස්සේ මේ ඇඹරෙන ගතිය අඩු වෙනවා. එතකොට මම හිතනවා මේ පාඩම ඔයගලට දැන් තේරුණා කියලා. එහෙනම් ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයගොල්ලෝ මේක නැරඹුවට ගොඩක් ස්තුතියි.